අපි CSS transform වල rotate කියන attribute එක පාවිච්චි කරද්දී අපි rotate වෙන්න ඕනේ කොතන ඉඳන්ද? ඒ දේවල් අපිට කරන්න පුළුවන් ඒ තැන set කරන එක අපිට කරන්න පුළුවන් transform origin කියන එකෙන්. එහෙනම් අද වීඩියෝ එක ඒ ගැන තමයි කතා කරන්න යන්නේ. අයබෝන් මගේ front-end යාළුවෝ හැමෝටම ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ transform origin කියන එක ගැන. transform origin කියන්නේ මොකද්ද? අපි transform කරනවන්නේද rotate කියලා. අපි rotate කරනවා කිව්වහම ඒක rotate වෙන්න ඕනේ කොතන ඉඳන්ද කියලා අපිට හදිස්සියේදීවත් කියන්න ඕන වුණොත් ඒ තැන define කරන එක තමයි transform origin එකෙන් අපි කරන්නේ. මම පොඩි illustration එකක් පෙන්නන්නම්. අපි හිතමු අපි සාමාන්‍යයෙන් තැන transform වෙන්න ඕන කොතන ඉඳන්ද කියලා කිව්වේ නැත්නම් by default එයා transform වෙන්නේ මෙන්න මේ center කියන location එකේ ඉඳන්. දැන් මම මෙතන center කියන එක තමයි මෙන්න මේ center කියන එක කියන්නේ. මම normally rotate කරන්න කිව්ව 45 degrees වලින් මෙන්න මේ center කියන එක කිව්වේ නැත්නම් by default මෙතනින් තමයි center එක හැටියට rotate වෙන්නේ. හරි. ඉතින් මම illustration එකට ආපහු ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් center කියන්නේ මෙතන ඉඳන් කියන එක. හරි. ඊට පස්සේ අපි කිව්වොත් left top කියලා. left top ඒ කියන්නේ අපි මුලින්ම මේ පළවෙනි එකේ x axis එක ඊට පස්සේ y axis එක දිගේ. හරිද? x, y කියලා තමයි මම මේ ලිව්වේ. පළවෙනි එක x ඊළඟ එක y. හරිද? මම මේකම ගන්න විතර වැඩන්නේ. right. ඒතර පළවෙනි එක x ඊළඟට y. ඒතර left මේ පැත්තේ top එක. මේ top පැත්තෙන් තමයි මේක තියෙන්නේ. මේක left එකෙන් center. මෙතන ඉඳන් තමයි එයාව rotate වෙන්නේ. left bottom bottom කිව්වොත් මෙතන right bottom කියන්නේ මෙතන right center right top. අපි එකින් එක කතා කරමු. හරි. මම මේක මේ විදිහට අඩු කරගන්නම්. හරි. මම මේකට ලියලා තියෙන්නේ boxes කීපයක් ගෙනල්ලා තියෙනවා boxes 9ක්. මේ හැම box එකටම 1 2 3 4 කියලා 9 වෙනකම් මම CSS rule පාවිච්චි කරලා තියෙනවා. මම මේ 1 to 9 මම transform origin තමයි use කරලා තියෙන්නේ එකින් එක left top, left center, left bottom, right top ওই විදිහට. හරි. අපි එකින් එක බලමු. දැන් අපි මුලින්ම මේක resize කරගෙන අපි බලමු පළවෙනි එක. left top කොතනින්ද වෙන්න ඕනේ? මෙතනින්. හරිද? මෙන්න මේ කෙරොලින්. අපි බලමු මේකේ විතර වෙනවද කියලා. දැක්කද? දැන් මෙතන මෙන්න මේ කොන බලන්න. මෙතන ඉඳන් තමයි එයාව rotate වෙන්නේ. දැන් මම මේක hover කරපුවාම බලන්න මේක rotate වෙන්නේ එතනින්. දැක්කනේ? ඊට පස්සේ මෙයා left center මෙයා කොතනින්ද rotate වෙන්නේ? එයා rotate වෙන්නේ මෙන්න මෙතනින්. හොඳට බලන්න. මම මේක hover කරනවා. එතනින් තමයි එයාව මේ rotate වෙන්නේ. ඉතින් මම මේක ලියලා තියෙන්නේ කොහොමද? left center කියලා නිකන් මෙහෙම transform origin x axis එක y axis එක. හරි. ඊළඟට කවුද ඉන්නේ? left bottom. left bottom කොතනින්ද යන්න ඕනේ? මෙන්න මෙතනින්. බලන්න එයා එතනින්ද rotate වෙන්නේ කියලා. මම මේක hover කරනවා. අන්න එතනින් තමයි rotate වෙන්නේ. හරි. ඊළඟට right top. එයා කොතනින්ද වෙන්න ඕනේ? right top කිව්වහම මෙන්න මෙතනින්. මම එයාවත් hover කරන්නම්. දැක්කද? එන්න එතනින් තමයි rotate වෙන්නේ. ඊළඟට right center. එයා කොහින්දද? මෙන්න මෙතනින්. බලන්න rotate කරන්න. අන්න ඒ විදිහට. ඊළඟට ඉතුරු වෙලා ඉන්නේ කවුද? right bottom. එයා කවුද? මෙන්න මෙතන. මම මේක hover කරන්න. දැක්ක? එතනින් තමයි මේවා වෙන්නේ. දැන් ඊළඟට center. center කියන්නේ කොහෙද? මෙන්න මෙතනින් තමයි ඒක rotate කරගන්නේ. බලන්න මම hover කරනවා. අන්න එතනින් තමයි rotate වෙන්නේ. top කියන්නේ මෙන්න මේ මැද්දේ. දැන් බලන්න මම මේක hover කරනවා. අන්න එතන. හරියට ඇණයක් ගහලා වගේ තමයි එතන තියෙන්නේ. දැක්කනේ? ඊළඟට bottom එක. bottom කියන්නේ කොහෙද? මෙන්න මෙතන ඉඳන් තමයි ඒක වෙන්නේ. දැක්කා? හරි. ඒතර ඕක තමයි transform origin කියලා කියන්නේ. ඉතින් අපි පාවිච්චි කරන්නේ x axis එක ඊට පස්සේ y එක. අපි ඔහොම තමයි ලියන්නේ. x y කියලා තමයි ලියන්නේ. දැන් අපි top bottom
සෙන්ටර් කියන එකට අපි සෙන්ටර් බොටොප් ඒ මුකුත් ලියන්න ඕනේ වැඩ නැහැ x axis එකක් නැහැ නේද එතන කෙලිම y axis එක දිගේන යන්නේ එතකොට අපි ඒක එක තනි එකක් හැටියට තමයි ඒක ලියන්නේ මේ විදිහට හරි එහෙනම් ওই ටික තමයි අද දවසේ වීඩියෝ එක එහෙනම් වීඩියෝ එක යූස්ෆුල් වෙන්නේ නැති කියලා මම හිතනවා වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා අපේ channel එකට අලුත් නම් subscribe එකකුත් දාන්න එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙන තුරු හැමෝටම ජය වේවා cheers අපි ගියා